අපි JavaScript HTML page එකට call කරන විදි තුනක් තියෙනවා. ඒ විදි තුන තමයි inline, internal සහ external විදි තුන. එතකොට මේ එකින් එක අපි සවිස්තරාත්මකව කතා කරමු. කෙලින්ම යමු වීඩියෝ එකට. අයිබෝන් මගේ front end යාළුවෝ හැමෝටම ඔබ මේක තුල සිටින්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. අද අපි කතා කරන්න යන්නේ JavaScript file එකක් කොහොමද? JavaScript එකක් කොහොමද අපේ HTML file එකට call කරන්න කියලා. HTML file එකට call කරන ක්‍රම තුනක් තියෙනවා. ඒ තුනෙන් පළවෙනි ක්‍රමය inline ක්‍රමයට. කොහොමද මේ inline විදිහට අපි ස්ක්‍රිප්ට් එකක් රන් කරන්නේ JavaScript එක. එහෙනම් අපි කෙලින්ම යමු ඩෙමෝ එකට. ඔයගලන්ට පේනවා මම මෙතන HTML page එකක් හදලා තියෙනවා. HTML page එකේ තියෙනවා div එකක්, paragraph එකක් තියෙනවා. හිතන්න මට requirement එකක් එනවා මෙන්න මේ section එක. දැන් ඔයගලන්ට පේනවා මේ section එක. මේ section එක තමයි පාට කරලා තියෙන්නේ. හරිද? ඕගොල්ලන්ට මේක හොඳට පේන්නේ නැත්තම් මම මේක වෙන color එකක් දෙන්නම්. එතකොට පේයි. හරි yellow color එක දෙමුකෝ. right. මෙන්න මේ yellow color box එක උඩ click කරොත් මට alert box එකක් දෙන්න. simple logic එකක්. හරිද? ඒක inline ක්‍රමයට කොහොමද කරන්නේ? inline කියන්නේ මොකද්ද? ඕගලන්ට මතක ඇති අපි CSS වල inline styles ගැනත් කතා කරා නේද? inline ලියන්නේ කොහොමද? අපි මෙතන style කියලා ලියනවා. එහෙමනේ අපි inline ලියන්නේ. එතකොට JavaScript එකේ අපි කොහොමද මේවා ලියන්නේ? ඒවා ලියන්නේ events විදිහට. දැන් මම කියවනේ මට වෙන්න ඕනේ මොකද්ද? ක්ලික් කරාම කියලානේ. එතකොට ක්ලික් කරාම කියන එක inline ක්‍රමයට ලියනවා නම් අපි on කියලා තමයි ලියන්නේ. on click. හරිද? ඔයගොල්ලන්ට දැන් පේන්නේ නැති මම මේ on කියලා ලිව්ව ගාම මේ මට මේ දෙන සම්පූර්ණ list එක. ඇත්තටම visual code edit එකේ මට මේ ඔක්කොම list එක දෙනවා. මෙච්චර තමයි තියෙන්නේ සම්පූර්ණ events ගොඩ හැටියට. මේ events වලින් මම තෝරනවා on click කියන එක. එතන on click එක double quotes. හරිද? මෙතන මේ double quotes දෙකක් තියෙනවා. හරිද? මේ double quotes දෙක මැද්දේ තමයි මම ලියන එකක් ලියන්න ඕනේ. දැන් මගේ මොකද්ද requirement එක? alert box එකක් පෙන්නන එක. මම මේක උඩ click කරාම මම කියනවා alert එකක් දෙන්න. alert එකක් දෙන්න අපි කියමු click කියලා මට message එකක් එන්න ඕනේ කියලා. හරි. දැන් ක්ලික් කියන මෙසේජ් එක මම පෙන්නන්නේ ඩබල් කෝට්ස් ඇතුලේ. හරිනම් හරිද? නමුත් දැන් මෙතන ඩබල් කෝට් එකකින් පටන්ගෙන මෙතන ඉවර කරලා තිනවනේ. එතකොට ආපහු මම මෙතන ආපහු ඩබල් කෝට්ස් දැම්පු ගාම දැක්කා නේද මේ වරහන රතු පාට වුණා. ඒ ඇයි ඒ? ඔගොල්ලෝ හොඳටම මම දැන් කිව්වා නේද මෙතන දැන් ඩබල් කෝට්ස් ඇතුලේ ලියන්නේ කියලා. දැන් මෙතන ඩබල් කෝට් එකක් දැම්ම ගාම මොකද වෙන්නේ? මේක මෙතනින් ඉවරයි. ඊට පස්සේ ඉතුරු ටික error එකක් වෙනවා. ඒ නිසා තමයි double quotes ලියන්නේ නැතුව single quote එකක් දාන්නේ. single quotes තමයි දාන්නේ. හරිද? මම මෙතන ලියන්න click කියලා. හරිද? click කියලා ලියනවා. මම මේක save කරනවා. save කරපුවාම මම මේක උඩට එනවා click කරනවා. click කරපු ගාම මට කියනවා මෙතනින් click ඒ message එක මට දෙනවා pop up box එක. ඒ මොකද්ද වෙන්නේ? මම මේ කරේ inline විදිහට script එකක් run කරා. හරි. දැන් ඕගොල්ලන්ට පේන්නේ නැති නේද? මම මේ කහපාට box එක උඩ ක්ලික් කරාමයි මේක ආවේ. දැන් ඕගොල්ලන්ට හිතෙන්න පුළුවන් නේද? මම මේ වගේ මේ එහාට කහපාට නැතුව අනිත් window එකේ ඉතුරු area එක. දැන් මම මේ close කරන මෙන්න මේ වල ක්ලික් කරාම එන්නේ නැහැ නේද? එන්නේ නැහැ. ඇයි මම ඒක දාලා තියෙන්නේ මේ div class එකට මේ div tag එකට විතරයි මේ on click එක ලියලා තියෙන්නේ. හරිනේ? දැන් මම මේක section එකට ලිව්ව event එක on click. දැන් හිතන්න පුළුවන් නේද තව events මට මේකට දාන්න බැරිද? පුළුවන්. දැන් අපි හිතමු අපි කිව්ව hover කරපුවාම console එකට message එකක් පෙන්වන්න කියලා hover වුණා කියලා. මොකද මේ hover එකට මම alert දෙන්නේ නැත්තේ මොකද දන්නවද? මම මේක උඩට click මම මේක hover කරපු ගාම හැමතිස්සෙම alert box එක දෙයි. ඒක මට click කර තමයි හැමතිස්සෙම ඉන්න වෙන්නේ. ඒ නිසා මම console එක දාපුවාම මට ඒක ලේසි වෙනවා. හරිද? මම හේතුව කියන්නම් ඒ වෙලාවෙද. දැන් on කියලා ගහපු ගාම මම ඕගොල්ලන්ට පෙන්නන්නම් මෙහෙම පල්ලහැට ගියාම mouse එකනේ hover කරන්නේ. mouse වල තියෙනවා events කීපයක්. mouse down, mouse enter, mouse leave, mouse move, mouse over, mouse up කීපයක් තියෙනවා. මම mouse up කියලා එක දෙන්නම්. mouse හරි mouse move දෙන්නම්කෝ. mouse move එකේ මොනවද වෙන්නේ? මම ලියනවා console
.log කියලා මම සිංගල් කෝට් එක දාන්නේ සිංගල් කෝට් එක දාලා මම මෙතන ලියනවා mouse move කියලා ලියන්නම්කෝ මම මේක සේව් කරනවා දැන් මේක උඩට ගියාම ඕගොල්ලන්ට පේනවද මෙතන තියෙන්නේ මොනවද කියලා 79ක් mouse move මොකද්ද මේ 79 කියන්නේ මම මෙහෙම කරන් ඇද්දි ඒ කියන්නේ මේ හැම pixel by pixel මට alert box එකක් දෙන්න ගියේ එක තමයි මම මේ බේරගත්තේ නැත්නම් මට 300 දෙපාරක් 306 පාරක් විතර මට මෙහෙම ක්ලික් කර යන්න වෙනවා මේ alert box මදි ආවනම් ඒ නිසා මම මේ console log කරේ හරිද එතකොට වැඩේ තේරෙනවනේ හරි දැන් අපි ඒ වගේ දැම්ම වගේ on click උයි on mouse move කියලා වගේ දැම්ම වගේ තව අපිට on කියලා තව ගොඩාක් events ගේන්න පුළුවන් ඒක කිසි ප්‍රශ්නයක් නැහැ ඉතින් මම මේ වීඩියෝ එකට පල්ලෙහා කමෙන්ට් එකක් විදියට දාන්නම් මෙන්න මේ සයිට් එක. මේ සයිට් එකේ තියෙනවා ඔක්කොම පාවිච්චි කරන events ටික. on කියලා තියෙන ටික. දැන් on click. දැන් on click කියන්නේ මොකද්ද? triggers on a mouse click ඔය වගේ. ඉතින් මේකේ තියෙනවා ගොඩාක් ඒවා. දැන් බලන්න on mouse move on mouse move කියන්නේ මොකද්ද triggers වෙන mouse pointer moves හරිද මේ mouse out ඒ හැම එකේම මොකද්ද idea එක හැමදේම පොඩ්ඩක් touch එකේ ඉන්න එතකොට ඕගොල්ලන්ටත් ඔය වගේම client කෙනෙක්ගේ logic එකක් client කෙනෙක්ගේ requirement එකක් ආව ගාම ඕගොල්ලන්ට logic එක ඔළුවෙන් හිතන්න පුළුවන් මේ event එක තමයි මේකට ඕන වෙන්නේ කියලා මොකද ඔයගොල්ලෝ මේකේ touch එකේ ඉන්නේ මේක touch එකේ ඉන්න තරමට මේ subject එක හොඳට ඔළුවට යනවා දැන් අපි කතා කරේ දැන් inline ගැනනේ දැන් අපි internal එකට යමු internal විදියට script call කරනවා කියන්නේ මොකද්ද? අපි ලියනවා script කියලා tag එකක්. හරිද? දැන් ඕගලන්ට මතක ඇති අපි style වලත් inline styles ලියුවා වගේම internal style ගැන කතා කරන්නේ. ඒ කියන්නේ අපි script tag එකක් දැම්මේ. style tag එක දැම්මේ. CSS වල මේ වගේ අපි ලිව්වා CSS වල මොකද්ද? මෙන්න මේ style එක ඇතුළේනේ body කියලා දාලා. හරිද? ඒ වගේ අපි ලිව්වේ ඒ විදිහටම අපිට මේකේ script කියලා internal code එක ලියන්න පුළුවන්. දැන් හිතන්න example එකක්. හරිද? මේ page එක open වෙච්ච ගාම hello කියලා message එකක් දෙන්න ඕනේ කියලා කොහොමද ඒක කරන්නේ? alert කියලා දානවා නිකම්ම. හරිද? alert කියලා දානවා hello කියලා. දානවා මම save කරපු ගාම ඕගොල්ලන්ට අර ටික පේන්නත් කලින් මොකද්ද පේන්නේ? hello කියලා message එක. ඒක okay කරපුවාම තමයි page එක පේන්නේ. ඒ කියන්නේ මේ මම කරේ internal විදිහට script එක call කරා code එකක් හැටියට. හරි. දැන් අපි හිතමු අපි function එකක් ලියනවා. function එකක් කියන්නේ මොකද්ද? function එකක් කියන්නේ මම call කරනකම් මේක run වෙන්න එපා. මම මේ function එකේ නම call කරපු ගමන්ම අපිට පාවිච්චි කරන්න පුළුවන්. මම ලියලා පෙන්නන්නම් ඕගොල්ලන්ට වැඩේ තේරෙයි. හරිද? මම function එකක් ලියන්නම් get message කියලා. මම get msg කියලා ලිව්වා. හරිද? මම දැන් මේකට වරහන දෙකක් දාලා මම මේ වෙනම වීඩියෝ එකක් ගේන්නම් නමුත් මේ ස්ක්‍රිප්ට් ඉන්ටර්නල් විදියට ස්ක්‍රිප්ට් එක ලියන හැටි තමයි මම මේ උගන්වන්න තමයි මම මේ ෆන්ක්ෂන්ස් ලියන්න ගත්තේ ඔයගලන්ට පොඩක් ෆන්ක්ෂන්ස් ටිකක් නුහුරුයි වගේ නම් මම මේක අනිවාර්ය වීඩියෝ එකක් ගේනවා මේ ප්ලේලිස්ට් එකේම ඉතින් ඒක නිසා දැනට මේක බලන්න ඕගලන්ට අයිඩියා එකේයි මම මේක කියලා දෙද්දි හරි මම මෙතන දානවා hello කියලා හරිද right මම දැන් මේක සේව් කරපුවාම අර ඉස්සල්ලාපු මෙසේජ් එක ආවද නෑනේ මම මේක රිෆ්‍රෙෂ් කරා එන්නේ නෑ එතකොට ඇයි මේක කෝල් කරන්න ඕනේ කොතනක හරි එතකොට මේක මම කෝල් කරන්නේ කොහෙද දැන් අපි මෙතන දාගෙන ලිව්ව නේද alert එකක් මෙහෙම අපි හිතුවොත් මේක ක්ලික් කරාමයි මට මේක එන්න ඕනේ එහෙනම් මම මේකට මොකද කරන්න ඕනේ මම මේක මකනවා හරිද මේක මකලා මම function name එක මෙතනට ගේනවා get message හරිද දැන් මම මේක උඩ ක්ලික් කරනවා hello කියලා ආවා මම මෙතන ලියන්නම්කෝ from function කියලා එතකොට මම මේක function එක change කරා hello from function හරි දැන් ඒ මොකක්ද මේ උනේ මම function එකක් ලිව්වා internal script එකක scripts විතරයි තියෙන්නේ. අපි මේකේ script ඇතුලේ HTML tag ලියන්න යන්නේ නැහැ. ඒ කියන්නේ නිකන් paragraph tag එක දාලා හරිද? මෙහෙම p tag දාලා ඔහොම දාන්නේ නැහැ. මම මේක දාපු ගාම මේක වැරදි. හරිද? මේවා දාන්නේ නැහැ. ඒවා වැරදි. අපි මේ script ඇතුලේ ලියනවා නම් ලියන්න. මොකද මේක HTML එක ඇතුලේ හින්දා ඔයගලන්ට වැරදියට හිතෙන්න පුළුවන්නේ. අමතක වෙලා මේකේ div tag ටික copy කරලා paste ඒවා කරන්න යන්න එපා. script tag එක ඇතුලේ තියෙන්නේ script විතරයි. functions variables දානවා ඒවා ටික විතරයි මේකේ තියෙන්නේ ඔච්චරයි හරි
දැන් අපි පොඩි ප්‍රැක්ටිකල් එක්සාම්පල් එකක් කරමු. අපි ආසයි මේ වගේ වැඩ කරන්න. හරිද? ප්‍රැක්ටිකල් වැඩක් කරමු. මම මේ පැරග්‍රාෆ් එක වෙනුවට ඉන්පුට් ටයිප් මම මේ ටෙක්ස්ට් බොක්ස් දෙකකුයි බටන් එකකුයි ගේන්න. හරිද? click for the results කියලා තමයි තියෙන්නේ. හරි. මම මේක සේව් කරනවා. මම මෙතනට මොනවා මේ ෆන්ක්ෂන් එක මම කන්නකෝ. මේක දැනට මේ alert එකම කන්න. මේක ඕනේ නැහැ දැනට. හරි. මම මේක උඩට ලිව්වා. මට වෙන්න ඕනේ click for the results මේක ක්ලික් කරපුවාම මෙන්න මේ දෙන්න මම මෙතන ලියන දෙන්න එකට මෙසේජ් එකක් විදියට එන්න ඕනේ. එච්චරයි වෙන්න ඕනේ. හරිද? right. මම මේ on click එකක් මෙතනින් ගලවන්නම්. ඒක මැත්තටම මට ගේන්න ඕන බටන් එකට නේද? බටන් එකට නෙමෙයි මේක වෙන්න ඕනේ. හරි. දැන් මේ ෆන්ක්ෂන් එක ඇතුළට මම මොනවද කරන්න ඕනේ? variable දෙකක් ගේන්න. පළවෙනි එකේනා name variable ගැනත් මම ගේනවා වීඩියෝ එකක්. හරි. මේක දැනට මම මේක ඔයගලන්ට උදාහරණයක් හැටියට ගේන්නේ මේක හොඳට idea එක එන්න. get element by id by වෙන්න එපා. මම මේ ඔක්කොම කියලා දෙනවා. හරි. text name txt name මේ නාම මේ දීපු id එකක් නේ. id එක තමයි මෙතන get element by id කියලා ඒ නම විතරයි දාන්නේ. hash වත් මුකුත් ලියන්නේ නැහැ. right. ඒකේ dot value එක. හරිද? ඒකේ value එක name එකට ගන්නවා. එච්චරයි කරේ. ඊළඟට var variable name එකක් ඊළඟට මොකද address equal document dot get element by id මේක address නෙමෙයි මම වෙනවත් දාන්න මේක address ඕනේ නැහැ එතනට මම දාන්න name 2 කියලා දැනට දාන්නම්කෝ මෙතන දාන්න name 2 කියලා right එතකොට වරහන් ඇතුලේ මම මේක copy කරලා මෙතනට දෙනවා දැන් ඕගොල්ලන්ට මතකයි නේද මම මොකද්ද කරන්න යන්නේ කියලා මේ දෙන්නගෙම එකතුව මෙසේජ් එකක් විදියට එන්න ඕනේ එච්චරයි හරිද ඊට පස්සේ දැන් මම පොඩ්ඩක් පල්ලහැට ගන්නම් මේක මට alert කරන්න ඕනේ මේ නමයි හරිද මේ name එක ඔහොමම දෙනවා හරි මම දැන් නිකන් මේක save කරා බලමු මොකද වෙන්නේ කියලා හරිද මම මෙතනට MCodes කියලා ලියන්නම්කෝ MCodes කියලා දාලා මම මේ ක්ලික් කරනවා ක්ලික් කරපු ගාම MCodes වෙනවා දැන් ඉතුරු එක්කෙනා පේනවද නෑ ඉතුරු එක්කෙනා කොහොමද පේන්නන්න ඕනේ මේකත් ගේන්න ඕන මෙතනට කොහොමද variable දෙකක් එකට දාන්නේ plus එකක් දානවා ඊළඟ එක්කෙනා දානවා මේක මම save කරනවා දැන් මම MCodes ඊළඟට මෙතන front end කියලා ලියනවා දැන් මගේ requirement එක උනේ මේ දෙන්නගේ එකතුව මට මේ ක්ලික් කරපුවම එන්නනේ දැන් මම මේ ක්ලික් කරනවා MCodes front end කියලා මැද්දේ ස්පේස් එකක් නැහැනේ මැද්දේ ස්පේස් එකක් දෙනවා නම් කොහොමද දෙන්න ඕනේ මේක එක ස්පේස් එකක් තියලා ඩබල් කෝට්ස් එකක් දාලා ආයි ස්පේස් එකක් තියලා ප්ලස් එකක් දානවා හරිද ඔන්න ඕක දාලා මම මේක සේව් කරලා ආපහු run කරනවා MCodes front end හරිද ඕක දාලා මම මේක ක්ලික් කරනවා MCodes front end කියලා ස්පේස් එකක් එක්කම ආවා හරිද දැන් මම මොනවද මෙතන කරේ ෆන්ක්ෂන් එකක් හැදුවා මේ ලියපු ටෙක්ස්ට් බොක්ස් දෙකේ values දෙක ගත්තා හරිද මම මේ එක්සැම්පල් එක අද වීඩියෝ එක මේ අතරම ෆස්ට්ම වීඩියෝ එකනේ ඇයි මෙච්චර ලොකු වීඩියෝ එකක් මෙච්චර දෙයක් අද මම කරේ එක හේතුවක් තමයි ඔයගොල්ලෝ දැන් අර මම දාන රෙෆරන්ස් මැටීරියල් එක තියෙනවනේ ඒකේ ඉවෙන්ට්ස් ටික ගත්තනේ ඒ ටික අරගෙන ඔයගොල්ලන්ට එක එක විදියට මේ ආකාරයට පොඩි පොඩි ෆෝම් එකක් හදන්න පුළුවන් හරිද ඕගොල්ලන්ට ෆෝම් එකක් හදලා ඒ යූසර් දෙන ඉන්පුට් එක්ක ඕගොල්ලන්ට එක එක දේවල් කරන්න පුළුවන් මේකෙන් ලැංග්වේජ් එක JavaScript ලැංග්වේජ් එක ඉක්මනට ඉගෙන ගන්න පුළුවන්. මට ඕනේ ඔයගොල්ලෝ මේක හොඳට ඉගෙන ගන්නවා බලන්න. ඉතින් ඒ නිසා පොඩි පොඩි දේවල් කරලා වැඩක් නැහැ. ලොකු දෙයක් එකපාර කෙරුවොත් ඔයගොල්ලන්ට idea එක ඉක්මනට එනවා. මේ වගේ දේවල් තමයි අපි JavaScript එකෙන් කරන්න පුළුවන්. ඒතකොට තමයි ඔයගොල්ලන්ට ලැංග්වේජ් එකට ආසාව වැඩි වෙන්නේ. මේ දේවල් කරන්න බලන්න. මොකද මේ දේවල් ඔයගොල්ලෝ already ඕන තරම් site වල දැකලා තියෙනවා. නමුත් ඔයගොල්ලෝ හිතන්නේ නැතිනේ මේ වගේ කොහොමද කරලා තියෙන්නේ කියලා. ඉතින් මේ විදිහට තමයි කරලා තියෙන්නේ. හරි. ඊළඟට ඔයගලන්ට හිතන්න පුළුවන් මම මේ පොඩි UX පැත්තෙන් පොඩි දෙයක් කියන්නම් මම මෙතන ක්ලික් කියලා විතරක් ලිව්වා නම් හරිද දැන් ක්ලික් විතරක් තිබ්බා නම් ක්ලික් කිව්වහම මොකද වෙන්නේ කියලා දන්නේ නැහනේ ඒ නිසා සමහර ගොඩක් වෙලාවට ඔයගොල්ලෝ ක්ලික් කරාම මොකක්ද බලාපොරොත්තු වෙන්නේ කියන එකත් දාන්න ඒක සෑහෙන හොඳයි මොකද click for the results මම මේක ක්ලික් කරොත් result එකක් දෙන්න තමයි තියෙන්නේ ඒකට තමයි මම මේ බටන් එකට මේ වගේ ටෙක්ස්ට් එකක් දාන්නේ සාමාන්‍යයෙන් ක්ලික් කියලා නිකන් නම් දෙන්න එපා ඕකේ නිකන් cancel කියලා මොකද ඕකේ බටන් එකේ වහම මොකද වෙන්නේ
cancel ලැබුවාම මොකද්ද වෙන්නේ? cancel the order. ඊට පස්සේ okay to proceed. අර ඒ වගේ පොඩි meaningful නමකුත් දෙන්න. මම මේ පොඩි UX කැලලකුත් මේ අස්සෙම දැම්පා. ඒක හොඳ හින්දා. ඉතින් හරි. ඉතින් මම මේ කරේ මොනවද? internal code එකක් හැටියට තමයි ලිව්වේ. මම inline තමයි මේ double මේ on click එකට ලිව්වේ function එකක් call කරේ. මෙන්න මේ script එක තමයි internal ලිව්වේ. right. දැන් ඊළඟ කතාව external. මොකද්ද external කියන්නේ? අපි ඕනම වෙබ්සයිට් එකක් හදද්දී අපි external තමයි JavaScript එක තියාගන්නේ. මොකද ඔක්කොම එකට දාගත්තාම වෙන්නේ නිකන් ෆයිල් එකත් ලොකු වෙනවා. ඒක ඇත්තටම අපරාධයි. ඒ නිසා අනිත් එක තමයි ඕගනයිස් කරගන්න පුළුවන් අපේ මුළු page structure එකම. ඒ නිසා ඉතින් මම මොකද කරන්නේ? මම මේක කට් කරනවා. කට් කරලා මේ ස්ක්‍රිප්ට් එකත් මකනවා. හරිද? දැන් කට් කරලා මම මොකද්ද කරන්න යන්නේ? මම මේ ලියපු HTML එකකුත් මේ CSS එකක් තියෙනවා. මම මේක right click කරලා අලුත් ෆයිල් එකක් හදනවා. ඒ ෆයිල් එකේ නම තමයි scripts.js. මෙන්න මේ scripts.js එක ඕපන් කරලා අර ලියපු ටික paste කරනවා. ඔච්චරයි කරන්නේ. කරාම මම මේක දැන් save කරා. හරි. මම මේක ලිව්වොත් මොකක් වෙයිද? ක්ලික් කරනවා. ක්ලික් කරපුවම මොකුත් වෙන්නේ නැහැ නේද? ඇයි ඒ error එකක්ද? right click කරලා inspect කරමු. අපිට errors ආවොත් පෙන්නනවා. මම ආයි කරන්නම්. හරිද? මම මේ click කරනවා. click කරපුවාම reference error. get message is not defined. මොකද්ද මේ වෙන්නේ? මට මේ දෙන්නේ click කරාම error එකක් පයින්නවා. ඕගොල්ලෝ හොඳට මතක තියාගන්න එක දෙයක්. JavaScript ලියද්දී බලන්න console එකේ errors තියෙනවද කියලා. සමහර errors සමහර වෙලාවට ඕගොල්ලෝ framework හරි මොනවා හරි use කරනවා නම් ඒ වයින් by default දෙන errors උත් තියෙනවා. නමුත් මේක ඕගොල්ලන්ට කෙලින්ම පේනවා HTML code එකේ line number 15. line number 15 කියලා මේ තියෙන්නේ. මේ 15 වෙනි line එකේ තමයි මේ error එක තියෙන්නේ. 15 වෙනි line එකේ මොනවද තියෙන්නේ? මෙන්න මේක. මේ තියෙන line number එක. මේ get message එක ගන්නෙ නෑ. ඇයි මම මේ script එක කොහෙවත් call කරාද? නෑනේ. දැන් අපේ link අපි CSS එළියේ තියෙන CSS එකක් අපි ගේන්නේ link කියලා tag එකකින්නේ. ඉතින් මේක කොහොමද ගේන්නේ? script tag එකේම දානවා src. දාලා script.js. දාලා මම මේක දැන් run කරනවා. මම මේක දැන් save කරා. දැන් මම මේක උඩ 1 2 3 4 5 6 හරි මොනවා ලියලා click කරපුවාම මට එනවා error message එකක් නැහැ. හරිද? කිසි ප්‍රශ්නයක් නැහැ. මට මෙතන වෙනස් කරන්න ඕන උනාද? නැහැ. කිසිම දෙයක් වෙනස් කරන්න ඕනුනේ නැහැ. ඉතින් වැඩේ මාර ඉන්ටරෙස්ටිං. හොඳට තේරුම් ගන්න පුළුවන් මම ලේසියෙන් මේ දේවල් කරනවා. ඉතින් මම ආපහු script.js එකට ගියොත් ඕගොල්ලන්ට මම කියන්නම් මොනවද මම මෙතන කරලා තියෙන්නේ ෆන්ක්ෂන් එකක් ලිව්වා. ඉතින් මම වීඩියෝ එකක් ඉස්සරහට ගේනවා ෆන්ක්ෂන්ස් කියන්නේ මොනවද? කොහොමද ෆන්ක්ෂන්ස් කෝල් කරන්නේ? ඒවා ගැන. ඊට පස්සේ කොහොමද variable මොනවද variables කියන්නේ? කොහොමද variable මේ විදිහට concatenate කරේ? get element by id කියන්නේ මොකද්ද? මේ value එකකින් මොනවද වෙන්නේ? මේ හැමදේම මම ඕගොල්ලන්ට ගේනවා. අද මේ පළවෙනි වීඩියෝ එකේ ඕගොල්ලන්ට මට කියන්න ඕනුනේ inline ලියන්නේ කොහොමද? internal code එකක් කොහොමද ලියන්නේ? ඒ වගේම external code එකක් කොහොමද අපේ HTML page එකට link කරලා අපිට ඕන result එක ගන්න කියලා. දැන් ඔයගොල්ලෝ බලන් ඉන්න ඔයාලා කරන්න පුළුවන් දෙයක් තියෙනවා. ඒ තමයි මම මේ දාපු reference materials උත් අරගෙන ඔයගොල්ලෝ මේ වගේ පොඩි form එකක් හදන්න. form එකක් හදලා බලන්න පොඩි ඔයගොල්ලෝ text box එහෙම දාලා buttons එහෙම දාලා පොඩ්ඩක් try out කරන්න. මේ දේවල් අල්ලගන්න ලේසි අමාරු නෑ. එහෙනම් ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු. එහෙනම් හැමදෙනාටම ජය වේවා. cheers අපි ගියා.